මගේ විවාහය පරක්කු වෙන්න අපේ නංගිගේ විවාහය ප්‍රමාද වීමක් පොඩ්ඩක් බලපෑවා. මම ඇත්තට මේක කියන්න ආවේ වෙන වෙන බලපල් කිව්වට. ඒ කියන්නේ මම ඇත්තටම දුතුකම් ගන්න සහෝදරයෙක්. ඒ කියන්නේ නංගි මැරි කරනකම් මම හිතාගත්තා මගේ මැරේජ් එක පරක්කු කරනවා කියලා. මොකක් හරි හේතුවකින් නංගිගේ කසාදෙත් පොඩ්ඩක් පරක්කු වුණා. ඇත්තටම නංගිට බොයිෆ්‍රෙන්ඩ් කෙනෙක් හිටියෙත් නැහැ. يعني කිසිම කොල්ලෙක්වත් එක්ක යාළුවෝ නැහැ. එයාගේ ගතිගුණ මගේ ගතිගුණ වලට ගොඩක් වෙනස්. අපි දැන් එක පවුලේ අයියා නංගි වුණාට දැන් මම ටිකක් ප්‍රියමනාපයි මට කාරුණික හදවතක් තියෙනවා. ඉතින් එක්තරා මොහොතක අපිට තේරුණා දැන් නංගිව බන්දලා දෙන්න ඕනේ කියලා. අම්මයි මායි තාත්තා නැහැ. එතකොට අම්මයි මායි ෆැමිලි එකේ හිටියේ. මම පවුලේ වගකීම කරට අරන් හිටියේ වෙනකොටත් මම ලයිට් බිල එහෙම ගෙවනවා විදුලි බලවන්ටලේට ගිහින්. ඊට දොර එහෙම ලොක් කරන්නේ මම ඉස්සරහ දොර. ඉතින් අම්මා දවසක් කිව්වා මේ අපි නංගි ගැන බලන්න ඕනේ. අපි ප්‍රොපෝසල් එකකින් මගුල් කපු එක්ක කියලා මේ අපි නංගිට මනමාලේ බලමු කියලා. ඇත්තටම ළඟපාතින් බලන්න පුළුවන් කමක් තිබෙන එක අපි ටිකක් දුරින් බැලුවේ මනමාලේ. මේ මොහොතේ ඒ කියන්නේ ගන්න අඳුරන මගුල් කපු එක්ක කියන්න විදිහක් තිබ්බේ නැහැ. මොකද අපේ ගේ ඉස්සරහින් ඇවිදන් ගිය මගුල් කපුව මේකේ කොට පස්සේ දුවන්න ගත්තා. ඒකින් අපි ටිකක් දුරින් මනමාලේ කෙවුවා නංගිට. ඉතින් ඒ අදාළ දවස ආවා. මනමාලයක් නංගිව බලන්න එන දවස අපේ අම්මා මේ මගෙන් එක උදව්වක් ඉල්ලුවේ. ඇත්තටම මම ගෙදර වගකීමක් දරන පුතේ. අම්මා මගෙන් එක උදව්වක් ඉල්ලුවේ. අම්මා කිව්වා පුතේ ඔයා ගේ යතු ගාලා දාන්න කියලා එදාට. ඒ කියන්නේ කට්ටිය එන්න පොඩ්ඩ වෙලාවකට ඉස්සෙල්ලා සම්පූර්ණයෙන් ගේ යතු ගාලා දාන්න කිව්වා. මම එතකොටත් ගෙදර වගකීම් අරන් හිටියේ. මම හිතුවා මම ඒක කරනවා කියලා නංගි වෙනුවේ. නියමිත දවසේ උදේ නැගිට්ටා. නංගි ලෑස්ති වෙලා ඉන්නවා. එයා සාලික තැනක ඉඳගෙන ඉන්නවා. මට හරි ආඩම්බරයක් දැනුනේ ඇත්තටම. වගකීම් සහගත අයියා කෙනෙක් විදිහට අපේ ගෙදර කන්න පළවෙනි මැරේජ් එක පළවෙනි මනමාලය එන දවස මම නංගිගෙන් ගිහින් යවුවා. දැන් ඒගොල්ලෝ පිටත් වුණාද? ඔව් අයියේ පිටත් වුණා. තව පැය එකමාරක් විතර එයයි කිව්වා මෙහෙට එන්න. ඇත්තටම පැය එකමාරක් කියන්නේ ඒ අතු ගන්න නෙමෙයි ගෙදරක පිටි කපරාර කරලා තීන්ත ගන්න වෙලාව. මම එතන සෝෆා එකේ ඇලුණා. ওই වෙලාවට අපිට එනවා මාර කම්මැලිකමක්, මාර අලසකමක් තියෙනවා. මොකද පොඩි වැඩක් කරන්න තියෙන්නේ. හැබැයි ලොකු කාලයක් තියෙනවා. ඒ වෙලාවටම එක එක වීඩියෝ සජෙස්ට් වෙනවා. මට සජෙස්ට් වුණා ඒ වෙලාවේ අර වියට්නාම් කාර්යෝ දෙන්න කොට කලිසම් දෙකක් එන්නම් අර පිහි දෙකක් කරන් කැලේට ගිහින් ගස් කපලා ගයක් හදලා මෙලෝ තේරුමක් නැති පොකුලක් හදන්නේ. ආන්නේ වීඩියෝස් දෙකක් විතර සජෙස්ට් වුණා. ඊට පස්සේ අතට මම බැලුවා මේ අස්සෙන්ද ලාඩම් ගන්න වීඩියෝ දෙකක් බැලුවා. ඊට පස්සේ බැලුවා මට මතකයි මීගමු ලෙල්ලනේ කෙලවල් එක්ක අපන වීඩියෝ එකක් බැලුවා. ඊට පස්සේ නංගි මගේ දිහා බලලා අයියේ තව පැය භාගයක් විතර තියෙන්නේ කියලා. ඇත්තටම මම ඊට පස්සේ දිග වීඩියෝ බලන්න ගත්තේ මම ෂෝට් වීඩියෝස් බලන්න ගත්තේ. ඒ කියන්නේ ලසිත් මාලිංගගේ හැට්‍රික්ස් ටික බැලුවා. ලෝකේ හොඳම ඇක්සිඩන්ට්ස් 10 බැලුවා. කලපු කකුළු එක්ක අරගෙන යාපනයේ ක්‍රැක් කාරියක් හදන්නේ කොහොමද කියලා බැලුවා. ඊට පස්සේ නංගි කිව්වා අයියේ තව විනාඩි 15යි කියලා. මම ඇත්තටම නංගි ළඟට ගියා. මම වගකීම් සහගත සහෝදරේ. මම නංගිව දැක්කේ මට මගේ ළමා කාලේ මතක් වුණා. නංගි ඇත්තටම හෙල්ලෙන්නේ නැතුව ඉඳගෙන හිටියා දැන් පැය එකමාරක් විතර. මම යාව දැක්කේ අර කැලණි පන්සල ඉස්සරහ තියෙන අර මැටි බඩු කඩේකින් අර මැටි පූසා. ආන් වගේ මම නංගිව දැක්කේ. ඉතින් මම නංගිට බය වෙන්න එපා. තව විනාඩි 10යි තියෙන්නේ. නංගි කිව්වා අයියා තව විනාඩි 10 තව විනාඩි 10න් එනවා. මම කිව්වා හරි. මම මේ වෙලාවේ මගේ යුතුයකම කරන්න ඕනේ පවුල වෙනුවෙන්, නංගි වෙනුවෙන්, නංගිගේ අනාගතය වෙනුවෙන්. මම ටක් ගාලා ගිහින් පොස්ස ගත්තා. අරගෙන ගේ පිටිපස්සේ ඉඳලා ඉස්සරහට අතු දාගෙන ගියා. ඔයගොල්ලෝ විශ්වාස කරන්න මට ඒකට විනාඩි 5යි ගියේ. තව විනාඩි 5ක් ඉතුරුයි. මේ විනාඩි 5 තමයි මගේ නංගිගේ අනාගතය තීරණය කරන විනාඩි 5. වගකීම් සහගත අයියා කෙනෙක් විදියට නංගිගේ අනාගතය තීරණය කරන විනාඩි 5. ඒ තප්පර 300. ගන්න හරිය නේද? මම එතකොටම දැක්කා එයා ෆ්‍රෙෂ්න බෝතලයක්. මට ඕන වුණා නංගිගේ අනාගතය සුවඳවත් කරන්න. මම මේ බෝතලේ අරන් බැලුවා. රෝසමල් ගොඩක් එක්ක ඉංග්‍රීසි රෝස් කියලා ගහලා තිබ්බා. මම ගෙදර පිටිපස්සේ ඉඳලා ඉස්සරහට වෙනකන් ඒක ස්ප්‍රේ කරන් ආවා.
මට නංගි ළඟට සිට් වෙද්දි මට තේරුණා මොකක්දෝ ලොකු වැරද්දක් වුණාදෝ කියලා. නංගි ඊට වඩා ජීවිතේ වැරදි වෙලා තියෙනවා මම ඒක ගණන් ගත්තේ නැහැ. මම ඒක ගහලා ඉවර කරා. එතකොටම මනමාල පාර්ශවය ආවා. මිදුලට ඔයගොල්ලෝ විශ්වාස කරන්න ඒ බෝතලේ තිබ්බ භූමි තෙල්. ඔයගොල්ලෝ විශ්වාස කරන්න මං එතනින් එහාට මොකද්ද කරන්නේ? මම මැරි කරලා නැති නිසා මං තාම ඕන ප්‍රශ්නයකට අම්මා ළඟට තමයි යන්නේ. මං එදත් අම්මගෙන් ගිහින් අම්මට ගිහින් කිව්වා අම්මේ මාර වැඩක් වුණා. මං වැඩි හොඳට යා ප්‍රශ්න ඉස්සා අරගොල්ලෝ ඉන්නේ ඉස්සෙල්ලා ඒකේ තිබ්බේ භූමි තෙල් කියලා. අම්මා ඇහුවා තව ඉතුරුද කියලා. මං කොහොම කියලා. අම්මා කිව්වා මටත් තියලා නංගිටත් තියලා ඔබත් තියගෙන ගිනි කුරක් අහගනින් කියලා. කොමාරේ මනමාල පාර්ශවයේ කට්ටිය ආවා. ඒගොල්ලෝ ඇවිල්ලා කාලා බීලා තැන් වලට ඉව කරලා ගියා. මං ආයි කවදාවත් ඒගොල්ලන්ව දැක්කේ නැහැ. නංගි හැබැයි අවුරුදු 3-4ක් ගිහින් අසාද බැන්දා. දැන් මේක තියනවනේ ලෙහඬ කෑල්ලක්. අර ඉංග්‍රීසි රෝස් එයා ප්‍රශ්න එකට භූමි තෙල් ආවේ කොහොමද? ඒක කවුද ඒක දාලා තියෙන්නේ? කඩා කප්පල් ගානේ වැඩක්ද? නෑ මම මේ මොහොතේ මං පළවෙනි වතාවට මං ඒකේ වගකීම ගන්නවා. ඒක දාලා තිබ්බේ මම. ඒ කියන්නේ නංගිව ගෙදරින් පිටත් කරලා ගේ ලියා ගන්න නෙමෙයි. ඒක වෙන කතන්දරයක් ඒක. අපේ ගෙදෙට්ට ගැරන්ඩියෙක් එන්න පුරුදු වෙලා හිටියා. ඔයගොල්ලෝ මේ මං කියන එක වැරදියට ගන්න එපා. කිසි දවසක ගැරන්ඩියෙන්ට භූමි තෙල් ගන්න එපා. ඒ තාම පාප කර්මයක්. මම ඇත්තටම ගැහුවේ ගැරන්ඩියන නෙමෙයි. අපේ ගෙදර යටලිය දිගේ එනවා ගැරන්ඩිය. මම ගැරන්ඩිය එන්නේ ඉස්සෙල්ලා දවසක් පොල් කට්ටකට භූමි තෙල් අරන් මල් පාත්‍රයට මල් වතුර දානවා වගේ ගැහුවා. හැමතැනම භූමි තෙල් විසිරුණා. මට ඒ දවස්වල ඒම් එකේ ප්‍රශ්නක් තිබ්බා. මම ඒක නිසා කරේ පරණ යා ෆ්‍රෙෂ්න බෝතලයකට භූමි තෙල් දාලා තියාගෙන හිටපු එක අර යටලියට ගහන්න. ඒ ඔයගොල්ලෝ කල්පනා කරන්නේ නැති ඇයි මං එහෙම කරේ කියලා. වහලෙකට යටලියක් කොච්චර වැදගත්ද? කසාද බැඳපු නැති එකෙක්ටත් යටලිය එච්චරම වැදගත්. මට ප්‍රශ්නයක් නෑ ගැරන්ඩියා ගේ මැදින් ගිහින් සැටියෙන් නම් ටීවී බැලුවා. හැබැයි ඌ යටලිය යන්න බෑ. මොකද හැමදාම රැට මං ඇඳට ගිහින් සිරියහනේ ලණුල් හිරිය සුසුම් හෙලද්දි මකුළු දැලෙන් සිරිසිරියේ වියන් බදිද්දි මං ඒ යටලියේ නාරි ලතා මල් පූදිටි තමයි නිදාගන්නේ. කැඳ පුවයි කලබල වෙන්න එපා. ඒගොල්ලන්ට ඒක පේන්නේ නැහැ.